නිවරදි තොරතුරු වෙසෙනින් ඔබ වෙත අරන් එන අපේ YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉන්ධන පෝලිම් නැති වෙයිද? උදෙන්ම සතුටුදායක ආරංචියක් මෙන්න. ඩීසල් රැගත් නෞකාවක් බොහෝ දුරට අද දිනේ මෙරටට ළඟා වීමට නියමිත බවට ලංකා ඛනිජ තෙල් සංස්ථාව දැනුම් දී ඇතැයි ඛනිජ තෙල් පෞද්ගලික ටැංකි රථ හිමියන්ගේ සංගමය ප්‍රකාශ කරයි. එහි සභාපති ශාන්ත සිල්වා වැඩිදුරටත් කියා සිටියේ අදාළ නෞකාව අද නොපැමිණියහොත් එය ලබන 17 වනදා පැමිණෙනු ඇති බවටයි. මේ වන විට ඩීසල් නිකුත් කෙරෙන්නේ රෝහල් ආරක්ෂක අංශ ඇතුළු අත්‍යවශ්‍ය සේවා සඳහා පමණක් වන අතර පිරවුම් හල් වෙත බෙදා හැරීම සිදුවන්නේ පෙට්‍රල් පමණයි. ඉදිරි සතියක කාලය සඳහා බෙදා හැරීමට ප්‍රමාණවත් පෙට්‍රල් තොග පවතින බවද ඛනිජ තෙල් පෞද්ගලික ටැංකි රථ හිමියන්ගේ සංගමේ සභාපතිවරයා සඳහන් කළේය.